ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද කාර්මිකයෙකුගේ උදව්වක් නැතුව වතුර මෝටරයක් අපි තනිවම නිවසේදී සවි කරගන්නේ කියලා. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම කොහොමද මේ වතුර මෝටරේ ඒ පුට්ටුවැල් එක සම්බන්ධ බටේ මෝටරේ සවි කරන්නේ මෙන්න මෙතෙන්ට. අපි එතකොට මේක අඟලේ මෝටරයක්. ඒතර අපි අඟලේ මේ වගේ වෑල් සොකට් එකක් ගන්න ඕනේ. මෙන්න මේ වගේ වෑල් සොකට් එකක්. මම මේ බටේට සම්බන්ධ කරපුම කෑල්ල අරන් තියෙන්නේ. ඒ වෑල් සොකට් එකට අඟලේ බට කෑල්ලක් ගහලා ඒකට ආයෙ වෑල් සොකට් එකක් ගහලා මේ යූනියන් සොකට් එකක් සවි කරලා තියෙනවා. මම මේක ගැන ඊළඟට කියනවා. ඉතින් අපි බලමු මේක කොහොමද හරියට සවි කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මෙන්න වගේ ත්‍රෙඩ් සීල් ටිකක් මේකේ ඔතන්න ඕනේ හොඳට. මේක කලිනුත් ඔතලා තිබුණා මේකේ ත්‍රෙඩ් සීල් එහෙනම් මම වැඩි ඔතන්නේ නැහැ. මෙන්න මෙහෙම ත්‍රෙඩ් සීල් ටිකක් ඔතලා අපි ඉස්සෙල්ලාම මේ මෝටරේට මෙන්න මෙහෙම මේක සම්බන්ධ කරගන්නවා. මෙහෙම හොඳට සම්බන්ධ කරගත්තාම අපි අර පළවෙනියෙන්ම දාපු ත්‍රෙඩ් සීල් ටික හොඳට තැලිලා මේ පොටට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ අපි ආපහු හිමින්සරේ මේක බුරුල් කරන්න ඕනේ. මෙන්න එහෙම බුරුල් කරලා ගලවලා අරගෙන අපි නැවතත් මේකට ත්‍රෙඩ් සීල් ඔතනවා. මෙන්න මේ විදිහට හොඳට මේක ඔතාගෙන ඊට පස්සේ අපි මේකේ මේ අපි පාවිච්චි කරන වර්ගයේ ගම් එකක් මේකේ ගානවා. බයෙන්නවා මේ ගම් ගෑවයි කියලා මේක ගලව ගන්න බැරි කමක් නැහැ. මේ මොකද මේ ත්‍රෙඩ් සීල් එක උඩ ගාන්නේ අපි. මේක ගලව ගන්න පුළුවන්. මේක හොඳට ලීක් එකක් නැතුව සම්බන්ධ වෙන්න අනිවාර්යෙන් මේ වගේ ගම් ටිකක් මේකේ ගාන්න ඕනේ. ගම් ටිකක් ගාලා අපි ඊට පස්සේ මේක හොඳට පිටපොට යන්න නැති වෙන හිමින්සරේ මෙන්න මෙහෙම තද කරගන්නවා. අපිට පුළුවන් ඊට පස්සේ මෙන්න මේ වගේ උපකරණයක් භාවිතයෙන් මේක හොඳට තද කරගන්න මෙහෙම. හරි. මෝටරේ තියෙන තැන ඉඳන් ලින්දට අපි පුට්ටුවැල් එක සම්බන්ධ කරන බටේ බස්සවන දුර අරගෙන ඒ දුරට අනුව තමයි මේ කෑල්ල අපි කපා ගන්න. මෙන්න මේ බෙන්ඩ් එකේ මේ යූනියන් සොකට් එකේ වාසිය ඇරලා. හරි. දැන් අපි මේකට මේ පැත්තට සවි කරගත්තා. ඒ වගේම තමයි අපි තවත් මේ වගේම අඟලේ වෑල් සොකට් එකක් අරගෙන අර කියපු විදිහටම ත්‍රෙඩ් සීල් ඔතලා මේකේ ඉස්ලෝන් ගම් ටිකක් ගාලා මේකට මෙහෙම සවි කරගන්නවා. සවි කරන ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ උඩට අපි ගන්න ඕන ප්‍රමාණය තව දුරට ගන්න ඕන නම් ඒ බටේ කෙලින් ගන්නවා. ඊට පස්සේ අපිට යම්කිසි නැම්මක් දාන්න අවශ්‍ය වෙනවා නම් මේකට අපි අනිවාර්යයෙන්ම මේ වගේ එල්බෝ පාවිච්චි කරන්නේ අනිවාර්යෙන් පාවිච්චි කරන්න මෙන්න මේ වගේ බෙන්ඩ් එකක්. මොකද නැත්තම් මේකේ මේ වතුර ටික නිදහසේ එන්න තියෙන ඉඩ හොඳට අපි සකස් කරන්න මේ වගේ ළඟ නැම්මක් આવත් වතුර කඳ ඇහිලා නැමිලා යනකොට මේ මෝටරේට අමාරු විතර මෝටරේ ක්‍රියාකාරීත්වය හරියට සිද්ධ වෙන්නේ නැහැ. අපි දැන් බලමු යූනියන් සොකට් එකක් කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේක තමයි යූනියන් සොකට් එකක් කියලා කියන්නේ. ඉතින් මේක අපිට මෙන්න මෙතනින් ගලවලා ඉවත් කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මෙන්න මෙතන මේ කැලේ තියෙන මේ රබර් වොෂර් එකක්. මේ රබර් වොෂර් එක මෙන්න මේ ඇතුලේ තියෙන මෙන්න මේ මුහුණතර මෙන්න මේ විදිහට තිබ්බහම තමයි මේක හොඳට සීල් වෙලා වතුර ලීක් වෙන්නේ නැතුව හිටින්නේ. ඉතින් අපිට මේක ඇතුලට දාලා මෙන්න මෙහෙම මේක කරකවල තමයි මේක සම්බන්ධ කරන්නේ. ඉතින් මේක අපි මෙන්න මේ වගේ වෑල් සොකට් දෙකක් දෙපැත්තට ත්‍රෙඩ් සීල් දාලා මම කලින් කිව්වා වගේ ඒ ගම් දාලා ඔහොම හොඳට අපි සවි කරගත්තාම මෙහෙම දෙපැත්තෙන් අපිට පුළුවන් මේක එකක් මෝටරයෙන් එන ලයින් එක මේක එළියට යන ලයින් එක. එහෙම සම්බන්ධ කරගත්තාම අපිට මේක රිපෙයාර් එකක් කරන වෙලාවට මේ බට කපන්න නැතුව මේක ගලව ගන්න පුළුවන්. මේ ඔයාලා දකින්න මේ වගේ අවස්ථාවක් මේ තියෙන්නේ මෙන්න මෙතෙන්ට මේ බටේට මේක සම්බන්ධ කරලා ඊට පස්සේ මෙතනින් එළියට යන එකට අනිත් පැත්ත සම්බන්ධ කරනවා. අපිට මේක ගලවන්න ඕනේ වුණාම අපි මෙහෙම බට කපන්නේ මෙන්න මෙහෙම මෙතනින් ගලවලා අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම වෙන් කරගන්න. මේ තියෙන්නේ ඒ වගේ වෙන් කරගත්ත එක මම තව ටිකකින් ඔයගලන්ට පෙන්නනවා මේක කොහොමද අපොත් තිබිච්ච තැන ඉක්මනින් හයි කරගන්න කියලා. හරි දැන් ඔයාලා දැක්කා මේකට යූනියන් සොකට් දෙකක් සම්බන්ධ කරගත්තාම කොච්චර ලේසිද මේක ගැලවීම සහ නැවත සවි කිරීම කියලා. ඒ වගේම තමයි දැන් මෙතන පල්ලෙහාට මේ තියෙන්නේ ලින්දට යන බටේ. මේක හැල්ලා මේක උඩහා මෝටරේට යන බටේ. එතකොට අපි මෙන්න මෙතෙන්ට දැන් මේකේ සම්බන්ධ කරලා නැහැ. අපි මෙන්න මෙතෙන්ට මෙන්න මේ වගේ වෑල් එකක් සම්බන්ධ කරගත්තා නම් අපිට පුළුවන් මේක ගලවන වෙලාවට මේ වෑල් එක මෙතනින් වහන්න. මෙතනින් වැහුවට පස්සේ මෙතනින් උඩහාට මේක සම්පූර්ණයෙන් ටැංකියට යනකම්ම තියෙන බටේ සම්පූර්ණ වතුර ටික පිරලා තියෙන. අතර මෙතනින් වැහුවා මේක ගැලෙව්වට මේකෙන් එළියට එන්නේ නැහැ.
පිටින් වතුර එකතු කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේ යූනියන් සොකට් දෙක සම්බන්ධ කරලා මෙතන ගේට් වැල් එක අරපු ගාම මේ උඩ තියෙන බටේ වතුර ටික ඔක්කොම ඇහිලා අර පුට් වැල් එකට යනකම් මේකේ පිරෙනවා. එතකොට අපිට එතනත් ලොකු පහසුවක් වතුර පුරවන්න ඕනේ නැහැ. මෙතන වැල් එකක් සවි කරගත්තා. එහෙනම් ඔයගොල්ලන් ගෙදර අනිවාර්යයෙන්ම මේ වගේ මෝටරයක් සවි කරනකොට මෙතෙන්ට වැල් එකක් දාගන්න. මෝටරයක් සවි කරනකොට තවත් විශේෂ කාරණාවක් තමයි මෙන්න මේක. දැන් ඔයාලට පේනවා මෙන්න මේ මෝටරේ කණු වල තියෙනවා මෙන්න මෙතෙන්ට ඇණයක් දාලා තද කරන්න පුළුවන් තැනක්. එතන මෙතන තව සපෝට් එකක් තියෙනවා. මේ වගේම තැනක් එහා පැත්තේ තියෙනවා. අපි මේක සාමාන්‍ය පොළවේ ඉඳන් අඟල් 4ක් උඩින්, ඒ කියන්නේ අඟල් 4ක කොන්ක්‍රීට් එකක් දාලා ඒ කොන්ක්‍රීට් එක උඩින් තමයි මේ මෝටරේ හරියට සම්බන්ධ කරන්න. අපිට පුළුවන් ඒ කොන්ක්‍රීට් එක දානකොට මෙන්න මේ තවු දෙක හරියට මාක් කරගෙන මේ මෝටරේ මේ පැත්තේ සහ මේ අනිත් පැත්තේ තියෙන මේ වගේ එන දාන්න තැන් දෙකක් අපිට පුළුවන් ඒ කොන්ක්‍රීට් එකට මෙන්න මේ වගේ බෝල්ට් ඇණයක් මේක දානකොටම මෙන්න මෙහෙම මේ සෙට් වෙන තැනට ඔන්නෝම තියන්න. තියලා අපිට කොන්ක්‍රීට් දැම්මනම් මේ ගානට ඉස්සුනට පස්සේ අපිට පුළුවන් මෙතෙන්ට නට් එක දාලා මේක සම්බන්ධ කරන්න හරියට. මෙන්න මේ වගේ මේක අපිට මෙතෙන්ට ඔහොම තද කරගන්න පුළුවන්. මෙහෙම. ඒතර මේ මෝටරේ හොඳට හෙල්ලෙන්නේ නැතුව ශක්තිමත්ව තියෙනවා. මෝටරේ වැඩ කරනකොට අනිවාර්යයෙන්ම එහෙම හෙල්ලුනොත් මේ මෝටරේ ක්‍රියාකාරීත්වය ඒකත් බලපානවා. ඒ හින්දා මේ මෝටර නිකන් තියන්න එපා. අනිවාර්යයෙන් මේ විදිහට කොන්ක්‍රීට් එක දානකොට මේ වගේ බෝල්ට් යන දෙකක් තියලා ඒ අදාළ තැන් වලින් කොන්ක්‍රීට් එක සවි වුණාට පස්සේ කොන්ක්‍රීට් එක උඩින් තියලා මේ බෝල්ට් ඇනේට නට් එකක් දාලා හරියට මේක ශක්තිමත් විදිහට සම්බන්ධ කරන්න. ඊළඟට වතුර මෝටරයක් සවි කිරීමේදී අපි බලන්න ඕනේ වැදගත්ම කාරණාවක් තමයි මෙන්න මේ පුට් වැල් එකක ක්‍රියාකාරීත්වය. මේ තියෙන්නේ අලුතෙන් කඩෙන් ගෙනාපු පුට් වැල් එකක්. ඉතින් මේක හරියට වැඩ කරනවද කියලා බලන්න අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේකට මුකුත් ගලවන්න කරන්න අවශ්‍ය නැහැ. මේක මෙතනින් හොඳට ශක්තිමත්ව සවි වෙලා තියෙනවද කියලා බලලා අපිට පුළුවන් මෙන්න මේ වගේ මේකට වතුර ටිකක් පුරවලා බලන්න. පිටින් වතුර බේරෙන්නේ නැති වෙන වතුර පුරවලා බලන්න ඕනේ. වතුර පිරෙව්වහම මෙන්න මෙහෙම යටින් වතුර ලීක් වෙන්නේ නැත්නම් මේ පුට් වැල් එක හොඳයි. අදිසියකදී මේකේ වතුර ලීක් එකක් වුණොත් අපිට පුළුවන් මේ පුට් වැල් එක මෙන්න මෙතනින් ගලවන්න. මෙහෙම ගලවලා ගැලුවට පස්සේ මේක ඇතුලේ ස්පින් එකක් සහ පොඩි රබර් වොෂර් එකක් තියෙනවා. ඒකෙන් තමයි මේක සීල් වෙන්නේ. මෙන්න මේ ස්පින් එක මෙන්න මෙහෙම ඇතුලෙන් අපිට බලන්න පුළුවන් මෙන්න මේ තියෙන රබර් වොෂර් එක මේ අර ඇතුලේ තියෙන කටර හිර වෙලා තමයි මේක සීල් වෙන්න වතුර යන්නේ නැති වෙන්නේ. ඉතින් මෙතන හදිස්සියේ රොඩු වගේ මොනවා හරි හිර වෙලා තිබ්බොත් අපිට පාවිච්චි කරපු එකක් වුණත් පුට් වැල් එක චෙක් කරන්න එහෙම ගලවලා මෙතනින් ගලවලා මේවා රොඩු අනිවාර්යයෙන්ම හිර වෙලා තියෙනවා. මේවා දියසෙල් බැඳලා තියෙනවා. එතකොට මේක හරියට ගිහින් මේක ඇතුළට ඔහම සීල් වෙන්නේ නැති වුණාම තමයි මේක ලීක් වෙන්නේ. ඉතින් අපිට පරණ එකක් ලීක් වුණොත් අනිවාර්යෙන් ගලවලා මේ විදිහට මේක සුද්ධ කරලා හදාගන්න පුළුවන්. සමහර අය මම දැකලා තියෙනවා මේ වගේ දන්නේ නැති අය ට්‍රිට් සීල් දානවා. එහෙම ට්‍රිට් සීල් දාන්න අවශ්‍යතාවයක් නැහැ. මේක ඇහිලා මේ රබර් වොෂර් එකේ ගෑනොන එතනින් තමයි මේක සීල් වෙන්නේ. අපි දැන් ට්‍රිට් සීල් දැම්මොත් මේක පල්ලෙහාට එන්නේ නැතුව මේක සීල් වෙන්නේ නැතුව මෙතනින් ලීක් වෙනවා. ඊට පස්සේ අපි මේ පුට් වැල් එක සම්බන්ධ කරන බටේර දැන් මේක සම්බන්ධ කරමු. අර වගේම අඟලේ වැල් සොකට් එකක් අරගෙන මෙන්න මේ වගේ ට්‍රිට් සීල් දාලා එකපාරක් දාලා මම ඉස්සෙල්ලා කිව්වා ඒක වරින් වර කියන්නේ නැහැ. මේ වගේ ගම් දාලා අපි මේක ඔන්නම සම්බන්ධ කරගන්නවා අඟලේ වැල් සොකට් එකකට. අපි අනිවාර්යෙන් ගම් ටිකක් දාන්න ඕනේ. ගම් දාන්න බය වෙන්න එපා. මොකද මේක ගලවන්න බැරි කමක් නැහැ. සමහර අය හිතනවා මේක ගලවන්න බෑ කියලා. එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ට්‍රිට් සීල් උඩ තමයි ගම් දාන්නේ. ඔන්නෝම අපිට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඊළඟට මේවල දකින්න මම කෙලින්ම මේ වැල් සොකට් එකට මේ ලින්ද ඇතුලට බස්සවන බටෙත් මම මේකට අලව ගත්තා. ඒ බටේ දාන්න ඕනේ. කොට ලින්දේ හරියටම පතුලේ ඉඳන් අඩියක් උඩින් මේ පුට් වැල් එකේ අඩිය හිටින විදිහට තමයි දාන්න. ලින්දේ ගැඹුරු හැටියට මම මේ බටේ දාලා තියන්නේ. මේක අඩි 11මාරක් දිග තිබ්බා. ඊට පස්සේ මේ කෙලවරට බෙන්ඩ් එක ගහලා මේකේ මේ යූනියන් සොකට් එකේ ඉතුරු කැලල මෙතන සම්බන්ධ කරලා තියෙනවා. දැන් මේක සම්බන්ධ කරන විදිහත් බලමු කොහොමද මේක මෝටරේට තියෙන අනිත් යූනියන් සොකට් කොටසට සවි කරගන්න කියලා. හරි අපි දැන් බලමු කොහොමද මෝටරේ ලින්දට සම්බන්ධ කරලා පුට් වැල් එක සවි කරලා වතුර උඩට ගන්න කියලා. ඉතින් මෙතෙන්දි මම මේ මෝටර කාමරයක් හදලා නැහැ. මම ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් පෙන්වන්නේ කොහොමද හරියට මෝටරයකින් වතුර ගන්න කියලා. ඉතින් ඒ හින්දා මම මේක తాවකාලිකව ලින්ද ළඟින් තියලා මෝටරේ වලට සවි කරලා පෙන්වන්නවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ යූනියන් සොකට් එක කොහොමද සවි කරන්නේ සහ ඒකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. දැන් අපි බලමු මේ මෝටරේට අපි වතුර පුරවන්න ඕනේ. අර මේ තියෙන මෝටරේ කොටස සහ එතනින් පල්ලෙහා පුට් වැල් එකට යනකම් වතුර පුරවන්න ඕනේ අපි වතුර මෝටරේ ක්‍රියාත්මක කරන්න කලින්. ඒ වගේම තමයි තවත් වැදගත් කාරණාවක් මෙතෙන්දී අපි මේ මෝටරේ සම්බන්ධ කරාට පස්සේ තාක්ෂණික ක්‍රමයක් තමයි මෙන්න මේ බටේ
මෙතනින් එහාට යන බටේ අනිවාර්යෙන් මෝටරේ පැත්තේ ඉඳන් ලිඳ පැත්තට යනකොට පොඩි පාතක් තියෙන එක අංශකයක් පාත් කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් ඇත්තටම අංශකයක් කියන එක අපිට ගණන් ගන්න අමාරුයි. අපි එහාට බලලා චුට්ටක් කර පැත්තට පාත් වෙන විදිහට තියන්න ඕනේ. ඒකට හේතුව තමයි චුට්ටක් හරි ඉස්සලා තිබ්බොත් මෙන්න මේ හරිය. මේ කොහොම ඉස්සලා තිබ්බොත් මෙන්න මේ හරියේ වාතය රැඳෙන්න පුළුවන්. එතකොට මේ මෝටරේ ක්‍රියාකාරීත්වයට ඒක බලපානවා. ඒ හින්දා චුට්ටක් පාත් කරලා තියන්න ඕනේ. දැන් අපි බලමු මේ මෝටරේ තියෙන මෙන්න මේ ඇනේ ගලවලා අපි මේකට වතුර පුරව ගන්න කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා මෙන්න මේ මෝටරේට වතුර පුරවන කොටසේ මෙන්න මෙතන තමයි සිදුර තියෙන්නේ. මේකට සම්පූර්ණයෙන් වතුර පිරලා දැන් අඩුයි මන්නේ අපි චුට්ටක් බලන්න ඕනේ මේක ටිකක් අඩු වෙනවද කියලා. අඩු වෙන්නේ නැහැ කියන්නේ මේක සම්පූර්ණ මේ පල්ලෙහාට යන බටේ පුට්ටල් එකට යනකම් කොහෙවත් ලීක් එකක් නැහැ. ඊට පස්සේ අපි මේ ඇනේ දාලා මේක හොඳට තද කරගන්න ඕනේ. මෙතෙන්දී ඔයගලන්ට කියන්න ඕන තව කාරණාවක් තමයි දැන් ඔයාලා දැක්ක මේක වතුර දානකොට මෝටරේ තෙමෙනවා. ඉතින් මෝටරේ මෙන්න මේ කොටස පොඩ්ඩක් තෙමුනට කමක් නැහැ මේ වෙලාවට. නමුත් සම්පූර්ණයෙන් මේ මෝටරේ වැඩ කරනකොට මේ මෝටර ගේ හොඳට හදලා මේ තියෙන කිසිම එකක් තෙමෙන්නේ නැති වෙන්න තියන්න ඕනේ. සමහර අය හිතනවා මේක වතුර මෝටරයක් ඉඳලා පොඩ්ඩක් තෙමුනට කමක් නැහැ කියලා. අනිවාර්යෙන් මේක තෙමුනොත් එහෙම මේකේ ඇතුලේ තියෙන කොයිල් වලට ඩැමේජ් වෙනවා. දැන් මේ තියෙන ඔයාලට පේන මෙන්න මෙතනින් මේ ප්ලාස්ටික් කවරයක් දාලා තියෙන මේක මේ රිපෙයාර් එකක් කරලා ඒ කවර නැති හින්දා තමයි මේක දාලා තියෙන්නේ. නමුත් මෙන්න වගේ හිඩසක් තියෙනවා කොයිල් එකට වතුර යන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් මේක පොඩ්ඩක්වත් තෙමෙන්නේ නැති වෙන තියෙන්න ඕනේ. තෙමුනොත් අනිවාර්යෙන්ම කොයිල් එක සවුත් වෙනවා. අනිවාර්යෙන් මෝටරේ පිච්චෙනවා. ගෙදර ඉඳන් මෝටරේට කරන්ට් එක සපයන්න ඕනේ. මුටල් එක පේස් එක වගේම තෑරගත් අනිවාර්යෙන්ම සම්බන්ධ කරන්න නිවසේ ඉඳන්ම මේ පද්ධතිය හරියට තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ මෝටරේ ක්‍රියාකාරීත්වයට ඒක ගොඩක් බලපානවා. හරි දැන් ඔයාලට පේනවා මෝටරේ සවි කරා කරන්ට් එක අපි සප්ලයි එක දුන්නා. ඊට පස්සේ පුට්ටල් එක පල්ලෙහාට අපි ඒක සවි කරා. අපි අතන මෝටරේ එනේ ගලවලා මේ මෙන්න මේ කොටසේ ඉඳන් පල්ලෙහාට යන මේ බටේ සම්පූර්ණ කොටසට වතුර පුරවලා දැන් සකස් කරලා දැන් අපි කරන්ට් එක ඔන් කරලා බලමු මෝටරේ වැඩ කරන විදිය.